100යි 100යි 100යි. අද මට ටිකක් විශේෂ දවසක්. මොකද මගේ බිස්නස් එකේ 100 වෙනි ඕඩර් එකත් ආවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒකේ වැඩ වුණේ. ඇත්තටම සතුටුයි. මොකද මාස කීපයක් ඇතුළත මට ඕඩර් 100 මයිල්ස්ටෝන් එක පහු කරන්න පුළුවන් වෙච්ච එක ගැන. ඉතින් මේ ඕඩර් 100 ඇතුළේ ඉන්නේ කස්ටමර්ස්ලා 60ක් වගේ ප්‍රමාණයක්. මොකද ගොඩක් අය ආය ආය ඕඩර්ස් දැම්මා. ඒකට හේතුව විදිහට මං දකින්නේ අපේ ප්‍රොඩක්ට් ක්වොලිටි එක. මොකද කෙනෙක් එකපාරක් ඕඩර් එකක් දැම්මම එයාට ආයෙ පාරක් ගන්න හිතෙන තරම් අපි අපේ වැඩේ හොඳටම කරා කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපිට තව ඉස්සරහට යන්න ඔයාලගේ සහයෝගය ගොඩක්ම ඕනේ කරනවා. අපිව ෆලෝ කරන්න, මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් ෂෙයා කරන්න. 076 67 47 048 නම්බර් එකට ඔයාගේ ඕඩර් එකත් අදම දාන්න..